Sama ada di kita nama Melo Santana. Gila. Ya ada di teman-teman sekarang kita sama-sama. Gunakan sana ya. Diwajib nih, diwajib sama. Kita rada ada tadi bilang film ini datang. Kita ada sama anak Kapten, wajahnya kapten. Ii wajahnya sama yang berada di Indonesia. Dari pun mau di mana dulu? Wasiat kapan dulu? Ikut balik. Nama karma salah putus tanya oleh warga. Kela nama karma salah di warga. Dan dia ramah Oh. Dan dulu ada tinggalan balas-balas mana? Nih. Oh. Metan utri. Halal. Halal. Badan jelas. Mereka kita balas nama mereka. Tapi mending nama mereka malah kita balas. Ini sah. Ini sah. Kamu guru yang ini nanti nanti Pauru guru yang ini Hatta tu nasi tak hatta ada dekat apa apa ada dekat apa apa. Dan memang, mana ada yang masalah kita ada. Karena ni, yang walau kalau apa apa kalau perbanyak kita kali, mana kita perlu banyak kali beri ini memang. Yang pas kali ini tu tiga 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 tiga. Benar salah kita kali ini tu yang macam tu. Abang ya abang. Iwa tiga tiga sampai apa tu benar. Itu dia katanya DNA ada tuh sudah hatta dia dapat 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 sampan memang ini ke warak kata pada dia kan ik ke warak kata pada dia kan aku lah pada dahat ik ik kata ada kirim aja ya ik ik pada arte rasa dia dia nah udah ada kan surya man surya karya keras kepala ik kan dinamis Balang dina dia nama dia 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 Ani lebar lagi belalang dia. Ani nanda maling dia. Wireless apa berdiri kah? Wireless. Wireless dia lagi ni. Case kalah. Budun mana sih? Mana sih lagi dia bab? Dia bab ni mili kah? Dia bab ni lagi lagi mana? Ek main dia tak kerja kan? Walau dia ni dia tak kerja kan? Aksi. Kian ini S. Lojen. Adi adas dia. Ambil lagi lagi. Ambil. Ada nama dulu apa ini ambil. Apa hal? Apa hal? Ekoran. Apa nama kita lagi lagi? Sabana. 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 Sabana.
වැඩ කියන පද බොහෝ තිබෙනවා. මංගලවට ජයග්‍රහණ මාර්ගයේ ලැබෙන සලසන කියන වැඩ කියන වචනයක් මෙතන තියෙනවා. වනසාරා කියන්නේ වන කියන්නේ කැලේ. සාරා කියන්නේ චරණ සංචාර කියන යනවා. කැලේ සරිසරන ආවම වනසාර කියන්නේ කැලේ සරිසරන. දැන් අවුරුදු වෙන කියලා ඔයාලා කතා කරලා කියනවා හරි ඔයාලා කතා කරලා කියනවා හරි ඒක පරිහරණය කියලා කියන්නේ කාරණාව. ඒ කියන්නේ කැලේ ඉන්න අය කරනවා නම් ඒ කියන්නේ කියනවා වචන. හරි අනංගිය අනංගිය කියන්නේ එතන තියෙන අනංගිය කියනවා රාජ්‍යය කියනවා එතන තියෙන ගාන ගුලුවන් වශයෙන් මන්දා එක අපි අහනවා නින්දාද වචනේ තමයි තමයි පුළුවන් නිසයි නිස නිස කියන වචනේ කියන්නේ ප්‍රයත්න නේද වනචර කියන්නේ වනේ කරන්නා නිසචර කියන්නේ ප්‍රයසාර කරා නිසතර සත්තු කියන්නේ වාවුල බගමුණු අර මේ නිසචර අපේ සමහර මාතෘත් ඉන්නවා නිසචර නේද එතකොට නිසචර කියන්නේ ප්‍රයයි නිස කියන්නේ චර කියන්නේ සරි සරි නිසචර කියන්නේ රාත්‍රියේ සරි සරි වවුලාවන. ඒතර චන්ද්‍රයාට කියන නිසා යුරු කියන. නිසා යුරු. හොඳයි. අපි ඊටු ටිකක් බලමු. 73 සෙට මගේ කේ පැහැදිලි නැහැ තෙක් ප්‍රශ්නවලට පිළිතුරු සැපයීම පිණිස පහක් දක්වන වගුව බලන්න. එහි මුල් තීර තුනෙහි වචන එලිසම එන්නේ. ඉත රෝවත් දැනගන්න බෑ තීරයක් කියන්නේ දරුවනේ මේ පල්ලෙහාට තියෙනවා. වේලියක් කියන්නේ මේ පැත්තට තියෙනවා. අර පතරල තීරුලිපි කියලා හැම කියන්නේ. තීරය කියන්නේ පල්ලෙහාට තියෙනවා. වේලි කියන්නේ මේ පැත්තට තියෙනවා. එතකොට මුල් තීර තුනේ ඒ කියන්නේ කවිවල එලිසමේ තියෙනවා නේද අපි කියන්නේ දැන් අර පැසේ නිබඳ සුවඳල් කේත් වර්තාවට තේලමා වසු පැටියන් හඳ දුරට අර අපා නෙමෙයි ඉවරනේ විදිහට ඒකේ අකුරු 4කට වඩා නැහැ ඒ කියන්නේ ඒක වාක්‍ය නෙමෙයි එස් තීරය හැර සෙසු එක් එක් තීරේ එක් එක් වචනේ වෙනස් අකුරකින් ආරම්භයි. එස් තීරය හැර නම් තම එක එක වෙනස් වචනකින් වෙනස් අකුරකින් ආරම්භයි. ඒ තීරය අනුගමනය වෙන වෙනත් රීතියක් ඇත. ඒද සැලකිල්ලට ගන්න. මේ අනුව පහත දක්වන ප්‍රශ්න වල පිළිතුරු සොයන්න. කිව් තීරයට එකල නොහැකි වචන. කියු තීරයට එකල නොහැකි වචන මම දන්නවා මේකට උත්තර ලියව වැඩි දෙනෙක් මේ උත්තරේ වැඩි දෙනවා එකල නොහැකි වචන අනේ කියු තීරේ කියු තීරයට එකතු කරන්න බැරි වචනේ හතරවෙනි උත්තරේ සත්කාර ඒ මොකද ඒකට හේතුව මේකේ පැහැදිලි නීතියක් තියෙනවා පැහැදිලි S තීරය ආරෙන්න අනික් සමයේදීම වෙනස් අකුරකින් පටන් ගන්නවා. එතකොට සයන්ෙන් පටන් ගත්ත වචනයක් ඒකේ තියෙනවා සහකාරක. ඒතර සයන්ෙන් පටන් ගත්ත තවත් වචනයක් තියෙන්න බෑ. ඒතර උත්තරේ සත්‍ය. ඒතර මම දන්නවා ළඟ හිටියානම් එහෙනම් මගේ බෙල්ලෙන් අල්ලන්න හිතෙනවා කටියට එහෙනම් කොහොමද හලෝ මේ ප්‍රකාරයෙන් මේ අකුරු තුනනි කියලා. බලකාරණයකාර ඕන එකක් කියන්නකෝ. ප්‍රකාර කොහොමද දාන්නේ? ඒ හින්දානේ අපි ප්‍රකාර කියලා ලියුවේ.
හොඳට මතක තියාගන්න. ඕකේ මොන විදිහකටවත් කියලා නැහැ. අකුරු තුනක් තියෙන්න බෑ කියලා. ඕකේ කියන්නේ මොකද්ද? වගුවේ කිසිදු වචනයක අකුරු 4කට වඩා නැත කියලා විතරයි. අකුරු තුනක් තියෙන්න බෑ කියලා නැහැ. අන්න ඒක තමයි බුද්ධිය කියන්නේ. මේ විෂය බුද්ධි පරීක්ෂණ. ඒ නිසා ප්‍රකාර ඕන නම් දාන්න බැරි නෑ. එහෙම බෑ කියලා නෑ. එහෙම නීතියක් නෑ. 4කට වඩා තියෙන්න බෑ කියලා තමයි කියන්නේ. 4කට වඩා තියෙන්න බෑ කියපුවම දෙකක් තියෙන්නත් පුළුවන්. සී කල්පනාවෙන්. අපි වැඩ කරන්න ඕනේ. අපි ඒකට කියනවා ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා සති කියලා. යහපත් සී කල්පනාව. හරි වැදගත් හැම දෙයකම. ජීවත් වෙනකොට, ගෙදර ඉන්නකොට, ස්කෝලේ ඉන්නකොට හැමතැන. හොඳයි. ස්ථීරයට එකල හැකි වචන. ඒක නම් ඔයගොල්ලෝ තෝරගන්න ඇති ඒක එච්චර අමාරු නෑ. තුන නේද? අනාත්ම. මොකද ස්ථීරය ගත්තාම ස්ථීරයේ අයන්නේම කොහොමද පටන් ගන්න එපාය? දැන් වෙනත් නීතියක් තිබ්බොත් බලන්න කියලාත් කියනවනේ. අනා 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 කියලා හැම එකෙම අනාගෙන තියෙනවනේ. මේ අපදාන වචනේත් අනා ගන්න වෙනවා. ඒ හින්දා ඒකට හොඳම අනාත්ම. පීතිරයට එකල නොහැකි මින් කවරක්? එකල නොහැකි පීතිරයට පීතිරේ පී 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 මල්ල වල රැල්ල නිල්ල තැල්ල කියපන් යන හැදෙනවායින් එකක්වත් නැහැ නේද? ඒකට වෙනත් රීතියක් තිබ්බොත් අනුගමනය කරන්න කියනවනේ. හැම එකේම අකුරු තුනයි. නිකන් මල්ල වල රැල්ල නිල්ල තැල්ල කියපන් හූල්ල බූල්ල සූල්ල එහෙම නැහෙනි. කෑල්ල බෑල්ල එහෙමත් නැහෙනි. නේද? එහෙනම්දී ඔය තියනේ වැන් පීල්ල එහෙම එන්න බෑනේ. කිරිල්ල එන්නත් බෑනේ අකුරු හතරයිනේ. පීල්ලයි කිරිල්ලයි එන්න බෑ. අනිත් දෙක එන්න පුළුවන්. එතකොට ඒ හැබි. ඒ කියන්නේ පළවෙනි උත්තරේ. ඊ පේලියේ මතක ඇති මං කව පේලි. පේලි. ඊ පේලියේ තිබිය හැකේ මින් කවරක්ද? ඔයාලා තෝරන්න ඇති අනික් ඒ කාරණාත් එක ගලපලා බලපුවාම මේකට එන්නේ පළවෙනි උත්තරේ. පහත දැක්වෙන කවර වචන දෙක මාරු කර හැද? මට තව ප්‍රශ්න ටිකක් තියෙන නිසා මගේ කාලයත් අවසාගෙන වේගෙන එන නිසා මම කියන්නම් උත්තරේ කියලා හේතුව කියන්න. 77 පහත දැක්වෙන කවර වචන දෙක දැන් මාරු කළ හැකි. ඔකට උත්තරේ 3. ඒ කියන්නේ DP හා CP වල දන්නා DP කියලා කියන්නේ D ඊළඟ එක CP කියන්නේ රැල්ල. ඉතින් නිල්ලයි රැල්ලයි මාරු කරේ හැකි නේ මොකද්ද ප්‍රශ්නේ? රැල්ල යටට දාලා නිල්ල උඩට දැම්මා කියලා මොකවත් වෙනසක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ දෙකේ තැන් මාරු කරේ හැකි අනික ඒවා මාරු කළා බලන්න. එතකොට අර කියන රීති බිඳෙනවා. අපි යමු ඊළඟ මන් දාන අහුල හුඟ දෙනෙකුට අමාරු වෙන්න ඇති අර ඊළඟ ඒවා ටික. ඊළඟ ඒවත් නෙමෙයි 88 න් විතර පස්සේ ඒවා. 78 සිට 82 දක්වා ප්‍රශ්නවල දී ඇති පද අතරින් එකක් අනිත්වා සමග නොගැලපේ. පද පහෙන් එකක් අනික් ඒවාත් එක්ක ගැලපෙන්නේ නැත. එම වචනයට අදාළ අංකය වරහන තුල ඇති රිතිතිර මත ලියන්න. ඉතිරි ගැහණු අඟන ලලන මුහුල. මෙතන ඉතිරි ගැහණු අඟන ලලන කියන්නේ කාන්තාවට කියන සමාන පදය. ඔයාලට මෙතන ගැටලුවක් නම් තියෙන්නේ ඉතිරි කියලා කියනවද ගෑණියට කියලා? ඔව් කියනවා. ඉමේෂා ස්ක්‍රීන් ෂෙයා කරන්න එපා. හේතුව කියන්නම්. ඉස්තිරි කියලා කියන්නේ ඉස්තිරිය කියලා කියනවනේ. ඒකෙන් බින්දලා එන වචනය. ඉතිරි. මුහුල කියන්නේ කොණ්ඩෙට. එතකොට ඒක ගැලපෙන්නේ. දිනකර දින දින දිනපති තමරිපු පතඟ දියපති. මේකෙන් නොගැලපෙන්නේ පතඟ අනික ඒවා සූර්යයාට සමානයි. මේවා නම් ඔයාලට අර උත්තරපත්‍ර දුන්නාම හොයාගන්න පුළුවන්. ඒ නිසා මම මේ ටික ඉක්මනින් කරන්නම්. උණග අණග මදන ඉඳුරු සමර. මේකේ ගැලපෙන්නේ නැත්තේ ඉඳුරු. ඉඳුරු කියන්නේ සත්‍රයට. අනික ඒවා අනංගයට. භද්‍ර ගර්ව කලන ලකල සොම්. ලා දන්න පුළුවන් අර්ථයක් ඇති වචනය විපර්යාසය. පාලනසේ පරිපාලන සේවාක පස්වල මේවා තමයි එන්නේ. අපි බලමු මේ කියන්නේ දැන් කුණ කියලා කියන්නේ
අපි කියන්නේ පුන පුනා කියනවා කියලා නැවත නැවත කියන. තුන හතර අක්ෂර සංගීතයේ ස්වර මගින් උපදින නාද පිළිවෙල. රාග. නේද? රාග. අනිත් පැත්තද පේන්නේ? රාග. ඔබම බහැසිරීම හතර පහයි ගමන. හරිනි? නැවත සංගීතයේ කතන්දරේ ගමන. ඒතර අර කියන අර්ථවත් වචනේ පුනරාගමන. ඒවයි මං ඊළඟ එක ගත්තොත් උපදේශන. බලන්න ගැලපෙනවද කියලා? නෙමෙයි කොමාරි ඊළඟට උප. කැමරාවේ තියෙනවා. ආව නැත උපනෙත. අපේ ඇහැ නෙමෙයි ඊළඟ එකට කියන්නේ උපනෙත කියලා. හොඳයි. 3 4 5 කතාවෙන් කරන දීර්ඝ විස්තරය. දේශන. පහයි න්‍යාසය. ආයෙකුත් තියෙනවනේ. ණය. අපි කියනවනේ ඒ නයින් බලන කල කියා කියන්නේ ඒ න්‍යායෙන් බලන කල. නේද? න්‍යාය. ඊළඟ අක්ෂර පහේ වචනයෙන් අවලම්බ. සඳ නගිනවා පුර බහිනවා අව. දෙක තුන වනාන්තරය. වල. වනාන්තරයට වල කියලා කියනවනේ රටන එකත් වල වනාන්තරයටත් වෙන අපි කියන්නේ නීතිය වල් වැදිලා කියලා. නීතිය කැලේට ගිහිලා කැලේ නීතිය ක්‍රියාත්මක. අපි කියන්නේ වල් වැඩ කරන්න එපා කියලා. ඒත් අර වනචර වගේ තමයි කැලේ කරන වැඩ කරන්න එපා කියලා තමයි කියන්නේ වල. ඊළඟට අපි පහළට එල්ලෙන කියන්නේ ලම්බය. අපි දන්නවා මේෂන් බාස්මලා තියෙන ලම්බේ කියලා. ලම්බය කියන එක ලම්බේ කියන්නේ. කොහොම හරි අපි නිදහස එල්ලුවොත් පොළොවට ලම්බකෝ තමයි ඒක එල්ලෙන්නේ. එහෙම නැත්නම් මෙහෙම ඉතින් දෙහෙම එල්ලන්න බෑ කවදාවත්. නේද? ගුරුත්වාකර්ෂණ නිසා ඒක තමයි එහෙම එල්ලෙන්නේ. හරි. අවලම්බ. 91 වෙනි ප්‍රශ්නෙට එතන වචනය වචනේ සන්නාහය. නෑ 1 2 3 4 5 පැමිණෙන ලෙස සන් කරා. ඇයි මට පැමිණෙන ලෙස සන් කරා? සන් කරනවා කියන්නේ සංඥා කරා කියන්නේ. 3 4 නාස. නාසය කියලා කියන නාහය කියලා කියනවා. අපි නම් වැඩිපුර කියන්නේ නාහය කියලානේ. හතර පාක්ෂර ආශ්‍රය. ආශ්‍රයයට මතක තියාගන්න 6 කියලා කියනවා. ආශ්‍රයයට පర్యాయ පදයක් තමයි 6. 6ටක් තියෙනවානේ. ආශ්‍රයයට 6. ඊළඟට අක්ෂර පහක වචනේ. වචනේ තමයි විදු ලකර. 1 2 3 4 5. 1 2 විද්‍යාව සම්බන්ධ විදු. විදු ඇසින් බලන කල. 2 3 බබලන. දුල දිදුල කියලා හැම කියන්නේ. 3 4 5 අලංකාරය ලකර. ඊතර වචනේ විදු ලකර. ඊළඟට පහතේ එක එක ප්‍රශ්න වල මැදතිත් මැදට ඉදිරියෙන් වරහන් තුල ඇති අකුරු ගන්න යෙදුව විට අර්ථවත් වචන දෙකක් සෑදේ. මැදනේ දේතු අකුර හෝ අකුරු ඉදිරියේ ඇති තිත්තර මත ලියන්න. නව උදාහරණයක් තියෙනවා. දැන් අකුරු දෙකක් යදනවා පන් කියලා. ඒක පිලිපන් පන්නර. තේරුමක් ඇති වචන දෙකක් යදනවා. පිලිපන් පන්නර. ඒ වගේ ඊළඟට අකුර එකයි. ඒක අකුර වියන්. එතන මලවි වියන. මලවි කියන්නේ අනංගයාට මල්සරාට. වියන. ඊළඟට මින් දරමින් මින්දද. ධර්මින් කියන්නේ ඉතින් ධර්ම වගේන එක. බින්දාද කියන්නේ මල්සරා
අනංගයා කියන එකට. ඊළඟට අකුරු දෙක තැන් තැන්. එතකොට මොකද්ද වචන දෙක? අගතැන් තැන්පත්. අගතැන් තැන්පත්. ඊළඟට අකුරු දෙක සර. පියාසර. අර වනසර වගේ එකක් නේ පියාසර කියන්නේ පියාපත් වලින් සැරීම පියාසර කිරීම. වනේ සැරීම වනසර. රෑ සැරීම නිසාචර. එතකොට ඊළඟට හැදෙනවා කියන්නේ සරටස. මං ඉස්සෙල්ලා කිව්වා සරටස කියන්නේ විඩාව මහන්සිය. ඊළඟ වචනේ මූර්දජ නයන්. අපමණ. අපමණ කියන්නේ අප්‍රමාණ. ප්‍රමාණයක් නැති, ඉවරයක් නැති, කෙලවරක් නැති. ඊළඟ නායකර. ඇතනම් තමයි. මේ දවස්වල අප්‍රමාණ නායකර තමයි. ඊළඟ ප්‍රශ්නෙට යන්න. පහත ප්‍රශ්නවල හිස්තැන් පිරවීම සඳහා හෝඩුවා සපයන. සෑම අකුරක් වෙනුවෙන්ම කෙටීරක් බැගින් යොදා තිබේ. හිස්තැන් නිසි අයුරින් ගැලපූ කල වෘත තුල ඇති අකුරු අතර අනුපිළිවෙලින් කියූ විට අර්ථවත් වචනයක් සෑදේ. හොඳින් පැහැදිලි කරලා හොඳින් පැහැදිලි කරලා කියලා උඩින් පල්ලෙන් එකක් දෙකක් චෙක් කරලා බැලියක්. සමාප්තියට මේ සමාප්තියනේ සමාපත්තිය ඈ සමාප්තියනේ සමාපත්තිය. සමාපත්තියට මේ නමේද? ඒ කියන්නේ සමවැද. සමවැදි වුන් දැහන් බිඳුනා. සමාපත්තියටපත් වෙලා හිටියා කියන්නේ. ඊළඟ කුකුලට මං කිව්වේ දැන් අදම මතකයි කුකුලට මං කිව්වා පාදේ අවියක් දරන්න ආ වූ බැවින් සරණාවි නම්. හරිනේ දැන් ඉතින් මේවා ලියලා ඔයාලා කාලය ගත කරන්න ඕනේ නැහැ. මේක ලියන්න ඕනේ. ඒක ලියවනම් ඉවරයි ප්‍රශ්නේ. නමුත් මේක උගන්නනකොට අපි ඉගෙන ගන්න ඕනේ නේ. හඳහාමි කිරිපැණි කියනවා කියන්නේ රන් තැටියනේ. ඒක කවුරුත් දන්නවනේ. සතුන්ට වෙදකම් කළ රජෙක්නි කවුරුත් අහලා තියෙනවා බුද්ධදාස. දුකකට මුලයි බුද්ධදාස්ලා නැතිවීම. එමත් සින්දුවක් තියෙනවා. ඒකත් මේ වික්ටර් රත්නායකගේමයි. ඊළඟ එක මම ඉරියඳින්න කාලය ගත නොකර වචන ටික ලියලා කාරණේ කියන්නම්. මගේ කාලය නිමා වේගෙන එන නිසා. ඊළඟ කියන්නේ උමතුව. උමතුවට ඔතන උත්තරේ උන්මාද තමයි උත්තරේ. මේ වචන ටික එන්නේ හාල් විශේෂයක්ලු බත්තු යන්නේ නැතුව. උළුහා සිසිල දනවන ඖෂධයක්ලු. චන්දන. චන්දන කියන්නේ සඳුන්. ශ්‍රේත චන්දන. චන්දන කියන්නේ සඳුන්. තැකයක් ඇති ස්ථිර නැති අනුමාන. අනංගයර තවත් නම. දැන් අද දවසේම කී සැරයක් කීවද මං? නින්දාද? මේ ටික එකතු වෙච්චාම උන්මාද. උන්මාදය කියන්නේ පිස්සුව. උමතුව. නේද? ඊළඟ එක. ව්‍යාකරණ විදියකින්. තැම්පත් වැඩි හිටියන අදහස. තල තුන. පටන් ගන්න ව්‍යාකරණ විදිය සිංහල උගන්නන්නයි දැනටම මතක් වෙලා ඇති. සද්දිත නේද? වත්ත බද්දටනි දීලා ඇසට දත නියෝනා කියන්නේ සීය කිව්වේ. ආසින්දී ආයක බලයේ ඉන්දියනි විස්තර කරන්න ලදි කියන්නේ විස්කෘත. එතන මේ ටික එකතු වෙච්චා ව්‍යාකරණ විදිය තද්දිත. කෘතඥ යන අරුතදී කෘතඥ. පුතජන අපි පොහුදුන් පුද්ගලයෝ කියලා කියන්නේ
රජුන්ට අර්ථයෙන් ධර්මයෙන් කෙරුවේ පුරෝහිත නිවැරදි යමක් කරන්නට අවශ්‍ය වෙන්නේ පුහුණුව එහෙම දෝෂ සහිතවට යවහන් දෝෂය කියනවා මේ පුහුදුන් ඊළඟ එක ඔයාලා ලියා ගන්න මම කියවන්නම් තව ප්‍රශ්න තුනයි තියෙන්නේ ඒ තුන මම බෝඩ් එකේ ලියන්න ගත කරන කාලය අඩු කර ගන්නම් ප්‍රත්‍යක්ෂ යන තේරුම දෙන අපිට අවශ්‍ය කරන වටනේ සාක්ෂාත් නියන් සමයේ මේ ලැබේ වර්ෂාව නැති නියන් සමයේ නොලැබෙන්නේ වර්ෂාව මේ දත් වැටි වෙනත් දත්ේ කිරි දත් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ වචන සම්පූර්ණ කර කර අර උත්තරේ හොයන්න ඕනේ නෑ විභාගයේදී ඈ එකපාරට මේක තේරෙනවා නම් එක එක දෙයකට ගැලපෙනවා නම් කාලය ඉතුරු කරගන්න එතකොට ප්‍රත්‍යක්ෂ කියන්නේ සාක්ෂාත් සාගතය අක්ෂය වර්ෂාව කිරිදත් ලෝපතල පූජනීය නගරයේ උත්තරේ මකම වචන ටික මහා මුහුද යන අදහස දෙයි ඒකට මහනව මහා මුහුදට මහනව ඊළඟට හකුරු නොසංගීතය ඔයගොල්ලෝ දන්නවා වක්කඩ අශිෂ්ට යන අදහස තකඩි හොකුම් වලට මේ නමේ දෙ කුංකුම කුංකුම ඊළඟට පුරාණයේ භාවිත කළ මුදල් විශේෂයකි ඒකට උත්තරේ කහවණු කහවණු හැදෙන්නේ ලෝය ඇතිවි නැතිව යන පවත්න කාල කල්පය කල්පය මේ මිනිසුන් ළඟ ගුණ ධර්ම තිබේ යහපත් කල්පය යහපත් ගෝවින් වපුල දෙයින් නෙලා ගන්න මේවායි වපුරලා නෙලා ගන්න අස්වනුනි අස්වනු මේ මුළු ලෝම උනත් විනාශ කරන පරමාණු පරමාණු අපි තව තුන් දෙනෙක් එක්ක ඔයාලට තව බොහෝ දේවල් අදීගෙන ගන්න තියෙනවා මම සතුටු වෙනවා මම එක ගත කරපු මේ පැයකට ආසන්න කාලය තුල මේ භාෂාව වචන මම නැවතත් වගකීමකින් කියන්නේ අර අතීතයේ ප්‍රශ්න පත්‍රවල බොහෝ කාරණා දැන් වර්තමානයේ එකමින් පවතිනවා. ඒතර මේ දේවල් ගැන නැවත අවධානයක් යොමු කරන්න වෙයි. ඒවා ගැන අපි විටින් විට අවධානය යොමු කරන්න. අඩුපාඩුවක් වුණා නම් මට කනගාටුව ප්‍රකාශ කරනවා. මට ලැබී තිබුණු කාලය තුල අපි මම හිතන්නේ සෑහෙන වැඩ කොටසක් කරා. අපි කෙරේ විශ්වාසය තියලා අපිත් එක්ක එකතු වුණාට සියලු දෙනාටම බොහොම ස්තුතියි. ආයිබෝවන්. ඊළඟ කොටස ඔයාලත් එක්ක එකතු වෙලා වැඩ කරන්න මේ ස්ථානයට පැමිණෙන්නේ මගේ හිතවත් නුවන් තිලකරත් මහත්මයා එතුමාත් ශ්‍රී ලංකා පරිපාලන සේවයේ නිලධාරියෙක් කුණාල දිස්ත්‍රික්කයේ රාජශීලී කම්බරේ කැටියට දැනට කටයුතු කරනවා අපි ඉතිහාසයේ ඉඳලා හොඳ මිත්‍රවරු හොඳින් මේ කටයුතු කරනවා මම ගෞරවයෙන් ආරාධනය කරනවා නුවන් තිලකරත් මහත්මයාට සම්බන්ධ වෙන්න කියලා මම හිතන්නේ තාක්ෂණික කටයුතු සඳහා විනාඩි 2ක් අවශ්‍ය වෙනවා විනාඩි